අද වීඩියෝකින් අපි කතා කරන්නේ කැල්කුලේටර් ස්ටැටික්ස් මෝඩ් එක පාවිච්චි කරන විදිය. ස්ටැටිස්ටික්ස් මෝඩ් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. අපි කැල්කුලේටර් ඔන් කරලා අපි කැල්කුලේටර් මේ මෝඩ් කෙනකට යම් ස්ටැටිස්ටික්ස් මෝඩ් එක වෙන්නේ මේ මෝඩ් එකේ තුන්වෙනි එක කියන එක. අපි 3 කෙනක ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා මේ දේවල් 8ක් එනවා. මොනවද මේ 8? මේ වගේ දැන් මේ පළවෙනි එක ගැන තමයි අපි මේ වීඩියෝ එකකින් කතා කරන්නේ. ඊළඟ ඒවා ගැන අපි ඊළඟ වීඩියෝස් වලින් කතා කරනවා. මේ 2 3 4 5 6 ඒවා අපි ඒවට කියනවා රිග්‍රෙෂන් ස්ටැටිස්ටික්ස්. ඒ පාවිච්චි කරන්නේ රිග්‍රෙෂන් ඇනලිසිස් වල. මම ඔයගලන්ට අද කියලා යන්නේ මේ එක කියන මෝඩ්. ඒක කියන්නේ එක ඉරක් var one variable. one variable කියන්නේ මොකද්ද? one variable කියන්නේ අපි මේ frequency distribution එක ගත්තොත් x කියලා විතරයි variable එකක් තියෙන්නේ. x y කියලා variable දෙකක් නෑ. x variable එකක අපිට ඕන මේ frequency එකක් තියෙනවා කියලා අපිට ගන්න පුළුවන්. මේ ආකාරයේ ගානකින් අපිට මේකට අවශ්‍ය මේ උත්තර කොහොමද කැල්කියුලේටරෙන් ගන්න? අපිට ගන්න පුළුවන් වෙනෝනේ sigma f කියන එක. දැන් ඔයගොල්ලෝ මේ එකතු කරලා බැලුවොත් 10 මෙහෙම නෙවෙයි ලොකු එකක් තිබ්බොත් අපිට එකතු කරන්න අමාරු වෙන්න පුළුවන්. ඒක ගන්න කොහොමද? එතකොට mean එක ගන්න කොහොමද? standard deviation ගන්න කොහොමද? ඒවා අපි ගන්න කොහොමද කියලා ගන්න පුළුවන් මොනවද කියන එකයි අපි දැන් කතා කරන්න යන්නේ. ඔගොල්ලන්ට මුලින්ම මේ කියන්න ඕනේ අපි දැන් මේ ගත්ත මෝඩ් එක වෙන one variable මෝඩ් එක සිලෙක්ට් කරොත් එක කෙනෙක් ඔබලා ඔයගොල්ලන්ට පේන මේ chart එකක් එනවා. chart එකේ දෙනවා x column එකයි frequency column එක. මේ frequency column එක සමහර වෙලාවල පේන්නේ නැති වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට මතක ඇති මම මුල් වීඩියෝ එකක settings හදන විදිහදී කියලා දුන්නා frequency එක ගැන තැනක්. අපි මම ඒක ආයි මතක් කරලා ඉන්නවා. මේ frequency කියන එක පේන්නේ නැත්තම් ඔයාලා ඒක පේන්න සලස්සගන්නේ මෙහෙමයි. මුලින්ම මේ calculator on කිව්වම අපු තිබ්බ දැන්ට වෙනවා. අපි මේ calculator settings වලට යන්න ඕනේ. settings වලට යන්නේ මේ mode setup කියන එක. setup එක තියෙන පාවිච්චි කරන ඉතින් මම ඔයගොල්ලන්ට කලින් කියලා දුන්නා shift double මේක කිව්වා mode setup එකට යනවා. ඊට පස්සේ මේ එනේ වගේ මම තුන්වෙනි වීඩියෝ එකේදී කිව්වා යටට යන්න කියලා. යටට ගියාට පස්සේ දේවල් අපිට 6ක් එනවා. ඒ 6 මේ statistics කියන 4 කියන එක ගිහුවට පස්සේ අපිට යන frequency එක on කරන්නද off කරන්නද මේක අපි on කරගත්තම හැමතිස්සෙම අපිට statistics mode එකේදී frequency chart එක පෙන්වනවා. දැන් අපි මේ ගාන හදාගෙන අපි ආයි statistics mode එකට ගියාට පස්සේ ආයි mode වල මේ stat කියන එකට යන්න stat කියන තුන්වෙනි එක තුනට ගියාට පස්සේ අපි මේ one variable කියන එකට යන්න තමයි කතා කරේ. ආයි එකයි බොර පස්සේ අපිට නම් මේ x කියන එක පුරවන්න පුළුවන් frequency එක පුරවන්න පුළුවන්. අපි මේක දැන් පුරවගෙන යමු. x කියන්නේ මෙතන තියෙන 2යි. අපි 2 වල සමාන වෙනවා. ඊළඟට x කියන්නේ 4. 4 වල සමාන 6 8 ඊට පස්සේ 10. ඊළඟට මේ frequencies තියෙන දකුණු පැත්තේ මේ cursor එක අපි දකුණට ගෙනියලා උඩ 10 අද 10 කියන එක මුලින්ම මේ හැමතිස්සෙම මෙහෙම ගහලි වෙලා සමාන ඉබුවම තමයි මේක එන්ටර් වෙන්නේ. ඊට පස්සේ තමයි අපිට cursor එක එහා මෙහා ගෙනියන්න පුළුවන්. ඊට පස්සේ අපි cursor එක මේ frequency chart එකේ උඩට ගෙනියලා දෙකට අදාළව අපි frequency එක තිබ්බේ 1 කියන එක. 1 කියන එක ඔබට සමාන වෙනවා. ඊළඟට 4 frequency එක 2යි. ඊළඟට 4 ඊළඟට ආපහු 2 ආපහු 1. දැන් අපේ chart එක ඉවරයි. chart එක සම්පූර්ණයෙන්ම ඉවර වුණාට පස්සේ මේ සමාන ඔබල ඉවරලා ඔයගොල්ලෝ මේ AC කියන බොත්තම ඔබන්න. එතන මේ chart එක ආපහු නැති වෙලා පේන්නේ නැති වෙනවා. හැබැයි මේක chart එක calculator save කරන්නේ. ඊළඟට මම කලින් වීඩියෝ එකේදී මම කියලා දුන්නා මේ complex කියන එක පාවිච්චි කරන්න පුළුවන් complex mode එකේදී විතරයි. ඒ වගේම දැන් මෙතන statistics කියන mode එක පාවිච්චි කරන්න පුළුවන් මේ stat කියන වෙලාවෙදී විතරයි. අපි මේ chart එක ගැන මම ඔයගොල්ලන්ට කලින් කිව්වා. ඊළඟ මේ දැන් අපි මේ stat කියන එකට ගියාම shift ඔබලා එකේ බුවම මේ stat කියන එකට ගියාම ඔයගොල්ලන්ට පේනවා options 6ක් ආවා. මොනවද මේ 6? මේකෙන් පළවෙනි එක type කියන එකට ක්ලික් කරොත් අපිට ආයි chart එකක් ගහන්න වෙනවා. අර අපේ මේ statistics mode එක වෙනස් කරගන්න පුළුවන්. අපි දැන් chart එකක් ගහලානේ තියෙන්නේ. ඊළඟට අපි ආයි shift ඔබල එකේ බුවම අපි මේ type කියන එක දැන් කතා කරා. අපි data කියන එකට යනවා. දෙකේ බුවම අර කලින් වගේ table එක තියෙනවා. තාම අපේ data ටික මෙයා save කරන් ඉන්නවා. අපිට ඕන මේව වෙනස් කරන්න පුළුවන්. මෙතනින් දැන් ගිහිල්ලා අපිට ඕන මේක කියන එක දෙක ඔබල සමාන වෙන දෙක දෙක වුණා. අපි ආයි තිබ්බ එකට පාත් කරමු එක කියලා. ඊට පස්සේ අපි ආයි ගියොත් shift ඔබල එක ඔබලා ඉතින් sum කියලා තියෙනවා. 3 කියන එක ගිහුවම මේ sum වෙනවා. මොනවද sum මොනේ? sigma x කියන එක හොයන්න පුළුවන්. sigma x කියන්නේ මේ ටික එකතු කරන්න පුළුවන්. sigma x වර්ගයක් වෙන්න පුළුවන්. අපි දල වශයෙන් sigma x කියන එක හෙවොත් මේ දෙක කියන එක ඔබලා සමාන ඉබ්බුම් අපිට නම් sigma x 60යි කියලා. sigma x 60යි කියන්නේ දැන් මේ දෙකේ ඒවා එකයිනේ තිබ්බේ. 4 ඒවා දෙකක් තිබ්බා. ඊළඟට 6 ඒවා 4ක් තිබ්බා. ඊළඟට 8 ඒවා දෙකක් තිබ්බා. 10 ඒවා එකයි තිබ්බේ. මේ ටික ඔක්කොම අපි එකතු කරාම තමයි sigma x ඉන්නේ. හරිද? ඒ කියන්නේ මේ free ඒ කියන්නේ ඇත්තටම කිව්ව මේ sigma x කිව්වට මේකෙන් ඇත්තටම ඇවිල්ලා තියෙන්නේ මේ sigma fx කියන එකයි. හරිද? එතකොට අපිට ඒක ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ හැම තිබ්බ value එකම අපි කීපාරක් frequency එක උනාද කියන එක මේකේ තියෙන. ඒතර sigma x කියන එක ගත්තට පස්සේ මෙතනින් එනවා මේ value එක 60යි කියලා එනවා.
ඊළඟට අපි ආ shiftable එකේ බෝඩ් ස්ටැටිස්ටික්ස් වලට ගියා. අපි සම් එක ගැන කතා කරා. ඊළඟට හතරවෙනි එක variable ගැන කතා කරමු. හතරවෙනි variable මොනවද ඕනේ? මේ n කියලා තියෙනවා. n කියන්නේ මොකද්ද? අපි එක කියනක ඔබලා සමාන ඔබලන් බලමු මොකද්ද කියලා. n කියන්නේ 10 කියලා. මොකද්ද මේ 10 කියන්නේ? sigma fx තමයි මේ 10 කියලා එන්නේ. ඊළඟට අපිට තව තිබ්බ එතන ගන්න තියෙන variable අපි shift කියනක ඔබලා i එක කියන කිව්වට පස්සේ variable හතර ඉබුවට පස්සේ ඊළඟට මේ x bar කියන්නේ ඔයගොල්ලෝ දන්නවා average එක. දැන් මේ x වල තියෙන average එක කොහොමද අපි හොයන්නේ? මේ average එක ඔයගොල්ලන්ට දැක්ක ගමන් පේන average එක 6 වෙන්න ඕනේ. මොකද 6 තමයි මැද තියෙන එක. අපි බලමු දෙක ඔබලා සමාන දෙක ඔබ මේ දෙක කියන එක ඉබුවම x bar කියනවා. ඊට පස්සේ සමාන ඉබුවට පස්සේ තමයි උත්තරේ එන්නේ. උත්තරේ එනවා 6 කියලා. ඊළඟට අපි යමු ආයි shift ඔබලා එක ඉබුවම ආය අර තැනට යනවා. ඊට පස්සේ variable කියන එකට ගිහිල්ලා බලනවා. මොකද්ද මේ තියෙන්නේ මොකද්ද? sigma x. sigma x කියන්නේ සම්මත අපගමනය නැත්නම් standard deviation එක. standard deviation ගොන අපි මේ 3 කියනක බල සමානුබන්තිය. මේ sx කියන එක ගැන අපි පස්සේ වෙලාවක කතා කරමු. අපිට ඒක වැඩි අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. අපිට සාමාන්‍යයෙන් නිතරම calculator ඕනේ වෙන්නේ මේ සම්මත අපගමනය ඉක්මනට ගන්න විදිහ. අතින් හදන්න ගියොත් මේක ගොඩාක් දිග වෙන්න පුළුවන්. අපිට මේ calculator මේ සම්මත අපගමනය ටක් ගාලා ගන්න පුළුවන්. මෙතනින් දැන් 3 කියනක බල සමාන වෙනවා. ඔයගොල්ලන්ට පේන standard deviation එක වෙන්නේ sigma සමානයි 2.190යි බිඳුවයි කියන්නේ. ඊළඟට අපි ආයි shift ඔබලා එක ඔබලා ගියාම මෙතන තියෙනවා distribution and minimax කියලා. මුලින්ම minimax කියන එක ගැන කතා කරන්න. අපි 6 කියන එක ගිහුවම අපිට මේ minimum of x, maximum of x ඒක ගන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට අරන් පින්නොත් දැන් maximum of x කියන එක ගන්න නම් මේ දෙක කියන එක ඔබලා සමාන ඔබලා. එතකොට ඔයගොල්ලන්ට වෙනවා maximum of x මේ 10 කියන එක ආවා. ඊළඟට අපිට තව එකක් තිබ්බා මේ shift කියන එක ඔබලා එකේ බුවට පස්සේ මේ distribution. මොකක්ද මේ distribution? ඒක අපි පහ ගෙනක බලමු. එතකොට අපිට මේ දේවල් තව හතරක් ආවා. මොනවද මේ කියන්නේ ගැන අපි පස්සේ වීඩියෝ එකකින් ඊළඟ වීඩියෝ එක regression එකටත් පස්සේ වීඩියෝ එකේදී මම මේ ගැන ඔයගලන්ට කියලා දෙන්නම්. මේක ඇත්තටම කිව්වොත් මේ normal distribution එකේ probability calculation එක ගැන තමයි මේකෙන් අපිට ගන්න තියෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයි පාරක් හමු වෙනවා.